අයිබෝන් යාළුවනේ කොහොමද ඉතින් ඔන්න හදිස්සියේම ආව පොඩ්ඩක් පොඩි පණිවිඩ කීපයක් දෙන්න ඔයාලට. ඉතින් මේ ගොඩක් දෙනෙක් අහන ප්‍රශ්නයක් තමයි මගේ අනිත් වීඩියෝස් හොයාගන්න බෑ අලුතෙන් බලන අයට. මගේ වීඩියෝ එක දාලා ගොඩක් අය අහනවා කොහොමද මගේ අනිත් වීඩියෝස් ටික බලන්න කියලා. ඉතින් හරි සරලයි. ඉතින් ගොඩක් දෙනෙක් දන්නවා channel එක ඇතුළටම ගිහිල්ලා වීඩියෝස් ටික බලන්න. මම ඒ දන්නේ නැති අයට අද ටග් ගාලා කියන්නම් කොහොමද channels ටික බලාගන්නේ මේ අපේ වීඩියෝස් ටික කොහොමද බලාගන්නේ කියලා. ඉතින් ඔයා ඉස්සලාම යන්න ඔයාගේ YouTube එකට right මෙන්න YouTube එකට ගියාම YouTube එකේ search කරන්න මේ search කරන තැන SL crack electronic කියලා හරි SL crack කියලා හරි ගහලා search කරන්න right. එතකොට ඔයාට කෙලින්ම මගේ මේ විදිහට channel එකේ logo එක බලා ගන්න පුළුවන් ඉහළින්. ඊට පස්සේ මේ logo එක මත click කරන්න right. logo එක click කරාට පස්සේ ඔන්න මගේ channel එක ඇතුළට ඔයාලව අරගෙන යනවා right. මේ විදිහට channel එක ඇතුළට ගියාට පස්සේ ඔයාලට මගේ සියලුම videos මෙන්න මේ videos කියන tab එකට ගියාට පස්සේ මෙන්න මේ විදිහට සේරම videos එකම තැනින් ඔයාලට බලා ගන්න පුළුවන් right. මේ විදිහට පහළට ගියාම මගේ සේරම videos ටික ඔයාලට පිළිවෙලකට තියෙනවා. ඒ ඔක්කොම බැලීමේ හැකියාව තියෙනවා. මෙතන playlist තියෙනවා. ඊට පස්සේ මෙතන community මම දාපු post ඒ සේරම මේ විදිහට එකම තැනකින් බලා ගන්න පුළුවන් right. ඊළඟ කාරණේ තමයි tools. අපි බලමු මගේ දැන් මේ වෙද්දි බ්ලොග් සයිට් එකට දාලා තියෙනවා විකුණන්න තියෙන tools ටික. අපි යන් ඒ කොටසට. right. ඉතින් ඔන්න කිව්වා වගේම ඔයාලා ගොඩ දෙනෙක් ඉල්ලපු tools ටික දැන් ඔක්කොම අපි ගෙනල්ලා තියෙනවා. ඔයාලට දැන් ගෙන්න ගන්න පුළුවන් ගෙදරටම සල්ලි ගෙවලා ගෙන්න ගන්නත් පුළුවන්. නැත්නම් cash on delivery තියෙනවා. cash on delivery කරාම පොඩ්ඩක් ගාණ වැඩි. ඔයාලට ගෙදරට ආවට පස්සේ සල්ලි දෙන්න පුළුවන්. කෝල් කරලා ඕඩර් කරන්න විතරයි ඕන. ගෙදරට පාර්සල් වගේ අතට හම්බුනාට පස්සේ සල්ලි දෙන්න පුළුවන්. ඒක ක්‍රමෙදි චුට්ටක් ගාණ වැඩි වෙනවා. ඉතින් මේ price ඔක්කොම slcrackblogspot.com slcrackelectronicblogspot.com. ඉතින් පහළ links තියෙනවා. ඉතින් මේ site එකට ගිහලා බලා ගන්න පුළුවන්. මේ package 8කින් මේ සියලුම ටික විකුණන්න දාලා තිනවා. ඔයාලට අවශ්‍ය package එක බලලා ගන්න. මේ package එකෙන් පිට නම් මොකුත් අපි විකුණන්නේ නැහැ. right. ඉතින් මුලින්ම මෙන්න මේ වගේ digital multimeter එකක් එතරම්ම හොඳ එකක් නෙමෙයි. සාමාන්‍ය මුදලකට සාමාන්‍යයෙන් ඔයාට ඕනම දෙයක් කරගන්න පුළුවන්. ඉතින් මේකේ capacitors තියෙනවා 200 μF වෙනකන් check කරන්න capacitors තියෙනවා. ඉතින් බස එක තියෙනවා අවශ්‍ය voltage ටික check කරගන්න වැඩ ටික කරගන්න සාමාන්‍යයෙන් හොඳටම use කරන්න පුළුවන් multimeter එක. ඊට පස්සේ ඔයාලට මේ වගේ 40 watt හොඳ තත්ත්වයේ පාවිච්චි කරන්න පුළුවන් හොඳ soldering iron එකක් බෞද්ධ එකක් ගන්න පුළුවන්. ඊට පස්සේ තියෙනවා මේක ගොඩක් වැදගත් වෙනවා glue gun එක. ඒ කියන්නේ ඉතින් මේ glue gun එකත් එක්ක stick 10ක් අපි දාලා තියෙනවා. මේ වගේ stick එක. මේක තමයි glue එක. මේකට සම්බන්ධ කරලා අපිට මේක current එකට සම්බන්ධ කරලා මේකෙන් ඇලවීමේ කටයුතු කරන්න පුළුවන්. ගොඩක් හොඳ හයියට අලවන්න පුළුවන්. ඉතින් ගොඩක් වටින එකක් කිව්වොත් නිවැරදි මේ glue gun එක කියන්නේ. ගොඩක් ප්‍රයෝජන ගන්න පුළුවන්. ඊළඟට සයිඩ් කටර් එක. ඉතින් හොඳ තත්ත්වයේ සයිඩ් කටර් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේකෙන් ඔය කම්පොනන්ට් වල පින්ස් පාසල් ඉවරලා කපන්න ගොඩක්ම පහසු වෙනවා. ඒ වගේම වයර් කපන්න ඕන දෙයකට පාවිච්චි කරන්න හොඳ සයිඩ් කටර් එකක් තියෙනවා. මේකත් අපේ සයිට් එකෙන් ගන්න පුළුවන්. ඊළඟට බවුත් එක තියන්න ස්ටෑන්ඩ් එකක්. ඉතින් හැමතැනම එහෙම තිබ්බම ප්‍රශ්න ගොඩයි. ඉතින් මෙන්න බවුත් ස්ටෑන්ඩ් එක මේකත් පාවිච්චි කරන්න පුළුවන්. ඔයාගේ වැඩේට ගන්න පුළුවන් අපේ සයිට් එකෙන්. right. ඊට පස්සේ මෙන්න මේ ටියුසර්ස් දෙක. ඉතින් එකක් ඔයාලට බලා ගන්න පුළුවන් නැමිච්ච ස්වභාවයක් තියෙනවා. මේක එකක් බෙන්ඩ් එක තියෙන එකයි normal ටියුසර්. ඉතින් ගොඩක් වැඩ ගන්න පුළුවන් මේකෙන්. පොඩි components අල්ලන්න පින් නමන්න ඒ වගේ ගොඩක් වැඩ කරගන්න පුළුවන් මේකෙන් right. ඊට පස්සේ මම ටගලා කියන්නම් magnifier glass එක. ඉතින් මේක LED එකක් තියෙනවා. මේකත් මාර වැදගත් ඉලෙක්ට්‍රොනික කරන කෙනෙකුට. ඉතින් මේ තියෙන්නේ මාත් යූස් කරන එක. ඉතින් මේකේ LED දෙකකුත් තියෙනවා. බැටරි කෑලි 3ක් දාන්න ඕන. ගොඩක්ම ප්‍රයෝජනවත්. ඇත්තටම මේකෙන් හොඳට බලා ගන්න පුළුවන් components. ඉතින් ගොඩක් වැදගත් වෙනවා ඉලෙක්ට්‍රොනික කරන එකට. ඒ වගේම මේ වගේ සකර් එක කීයන් අයින් කරන්න මේ වගේ සකර් එකක්. මෙන්න මේකත් අපේ දැන් මිලදී ගන්න පුළුවන්. යන්න blog site එකට ගිහිල්ලා ඔයා කැමති දෙයක් ඕඩර් කරන්න බලන්න. පැකේජ් 8කින් තියෙනවා. ඔයාට කැමති පැකේජ් එක ඔයා තෝරගන්න. ඉතින් මෙන්න මේ විදිහට
මේ බඩු සෙට් එක ගන්න පුළුවන් site එකෙන් යන්න slcrackelectronicblogspot.com right ඉතින් මේ සියල්ලම දැන් ලබා ගන්න පුළුවන් අපේ site එකෙන් ගොඩක් දෙනෙක් ඉල්ලවුවා ඉතින් ඔන්න දැන් ඔක්කොම tools තියෙනවා බලන්න බලලා ගන්න අවශ්‍ය කරන දේවල් ගන්න අදම කතා කරන්න right අපි දැන් blog site එකට කොහොමද යන්නේ tools ටික ගන්න කියලා බලමු right ඊට කලින් මුලින්ම කියන්න ඕන මේ වීඩියෝස් බලන අය මේ බාගෙට වීඩියෝස් බලලා ප්‍රශ්න අහන. ඉතින් කරුණා කරලා ඒ වැඩේ නම් කරන්න එපා. මොකද වීඩියෝ එක හරියට බලන්න. වීඩියෝ අනිත් එක ස්කිප් කර කර බලන්න එපා. මොකද කොයි අවස්ථාවේ වීඩියෝ එකේ කොතන වැදගත් දෙයක් කියවේද කියන්නත් බෑ. මේ ඊපෙරේදා කෙනෙක් ට්‍රාන්ස්ලේටර් පිළිබඳව මගෙන් ප්‍රශ්නයක් අහලා තිබ්බා. එයා ට්‍රාන්ස්ලේටර් එක පාඩමක් විතරක් බලලා. ඉතින් ට්‍රාන්ස්ලේටර් ගැන පාඩම් 5ක් 6ක් තියෙනවා. එයා සම්පූර්ණම ට්‍රාන්සිස්ටර් පාඩම් බැලුවා නම් එයාට ඒ ගැටලුව එන්නේ නැහැ. ඒ හින්දා හරියට පිළිවෙලට වීඩියෝස් ටික බලන්න මතක තියාගන්න කරුණා කරලා. right මම කියන්නම් දැන් blog site එකට කොහොමද යන්නේ කියලා. YouTube එකේ channel එකේ ඔයාලට ගියාම description එකේ පහළ මෙන්න මේ විදිහට පහලට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් tools මිලදී ගැනීමට කියලා. right මෙතන link එක තියෙනවා. ඒක click කරලා කෙලින්ම එතනට යන්න පුළුවන්. නැත්නම් Google එකේ search කරලා. right මම පෙන්නන්නම්. මෙන්න මේ විදිහට slcrack electronic කියලා search කරොත් ඔයාලට බලා ගන්න පුළුවන් මේ search එකේ මම ගහලා තියෙනවා slcrack electronic කියලා. එහෙන් පහලට ගියොත් එimhe මෙන්න මේ slcrack electronic මෙන්න මේ හරිය. right blogspot.com කියලා තියෙනවා. මේක click කරලා යන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපිට කෙලින්ම මෙතන type කරන්න පුළුවන් slcrack electronic.blogspot right .blogspot.com right ඔන්න කෙලින්ම මේ විදිහට blog එක ඇතුළට යන්න පුළුවන් ඔයාලට. right මේ විදිහට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ සියලුම tools දැන් නිවසටම ගෙන්වා ගන්න. මෙතන ක්ලික් කරපු ගමන් එතනට යන්න පුළුවන්. මේක ඇවිල්ලා ෆෝන් එකේ පෙන්නන විදිහට. මෙතන පහළ ඔයාලට බලා ගන්න පුළුවන් home එකට පහළින් තියෙනවා view web version. right ඒ විදිහට web PC එක පෙන්නන විදිහට ඔයාලට ලස්සනට මේ වෙබ් පිටුව බලා ගන්න පුළුවන්. නැත්නම් අපිට මෙතනින් මෙහෙම ක්ලික් කරලා යන්න පුළුවන්. ඊට පස්සේ ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ සියලුම tools දැන් නිවසටම ගෙන්වා ගන්න. මෙතන ක්ලික් කරන්න. right මෙතන ක්ලික් කරාට පස්සේ ඔයාලට කෙලින්ම යන්න පුළුවන් මේ tools තියෙන තැනට. right මෙන්න මේ විදිහට package කිහිපයක්ම තියෙනවා දාලා බලා ගන්න පුළුවන්. මේකේ number එකක් දීලා තියෙනවා. ඒ number එකට විතරක් කරුණා කරලා කතා කරලා order කරන්න. right මම back යන්නම්. මම මේක web view විදියට බලමු. view web version right මෙන්න මේ විදිහට ක්ලික් කරාට පස්සේ අපේ වෙබ් එක පිටුව තියෙන විදිය බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේකේ ප්‍රධාන මෙනුව, ඊට පස්සේ අමතර කොටස් කියලා තියෙනවා, ඊට පස්සේ tools කියලා තියෙනවා, ඊට පස්සේ අප හා සම්බන්ධ වීමට කියලා පිටුවක් තියෙනවා. right මේක අපි tools පිටුවේ තමයි අපේ tools. එහෙම නැත්නම් මේවලම් ඒ පිටුව අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. tools ටික ගිහිල්ලා වැදගත් දෙයක් තියෙනවා නම් දැම්ම කතා කරලා ඇනවුම් කරන්න ෆෝන් නම්බර් එක දාලා තියෙනවා. right එහෙනම් එච්චරයි කියන්න තියෙන්නේ. ගිහිල්ලා එන්න සුබ දවසක් හැමෝටම.